රීයුස් කියන්නේ මොකද්ද? ෆෝන් එකක් තියෙනවා ගණ්ඩ දෙයක් නැහැ මෙලෝ රහක් නැහැ කරන්න දෙයක් නැහැ කමන්න නැහැ ඉතින් එක ෆෝන් එකකට තියෙන කියලා ආය ඒකම පාවිච්චි කරනවා. ඒකට රීයුස් කියන්නේ නැහැ. අන්න හරි බොක්ස් එකට චාර්ජර් එකක් දාලා දෙන්න නැති එක එහෙම සාමාන්‍යයෙන් ඒගොල්ලෝ කියනවා මේ රීසයිකල් කරන්න රිඩියුස් කරන්න කරන වැඩක්. Here this is 3R method. R තුනේ ක්‍රමය. එකක් තමයි පළවෙනි R එකෙන් අදහස් කරන්නේ reduce කියන එක. දෙවෙනි R එකෙන් අදහස් කරන්නේ reuse කියන එක. තුන්වෙනි R එකෙන් අදහස් කරන්නේ recycle කියන එක. මෙන්න මේ තුන් දෙනා හොඳට මතක තියාගෙන යන්න විභාගයට අහන්න ඉඩ තියෙන අර පාඩම් කරලා වගේ දන්න ළමයෙක්ට මිසක් අනිත් අය නොදන්න පොයින්ට් එකක් නේ ඔක. මොකද්ද reduce reuse recycle කියලා කියන්නේ? reduce කියලා කියන්නේ ඉලෙක්ට්‍රොනික උපාංග භාවිතය අඩු කිරීම නෙමෙයි. හෙට ඉඳන් ෆෝන් එක පාවිච්චි කරන එක නැති කරනවා. කම්පියුටර්ස් පාවිච්චි කරන්නේ නැහැ. ලැප්ටොප් ටැබ්ලට් මොකුත් නැහැ. printers කිසි දෙයක් නැහැ. තමන් අර ගල්යුගේ මිනිස්සෙක් වගේ ඒක නෙමෙයි reduce කියලා කියන්නේ. reduce කියලා කියන්නේ ඔයා ගාව හොඳ ෆෝන් එකක් තියෙනවා නම් already. දැන් අවුරුද්දක් එකමාරක් නම් තාම ওই ෆෝන් එක අරගෙන. හරිද? අලුත් ෆෝන් එකක් ඔයාට ගන්න සල්ලි තිබ්බට එහෙම ගන්න ඇත්තටම ඌමනාවක් නැත්තම්. හරිද? එහෙම ෆෝන් එකකට අලුතෙන් යන්නේ නැතුව ඉන්න එක තමයි reduce කියලා කියන්නේ. එතකොට ඔයා විදිහට මිනිස්සු ගොඩාක් ලෝකේ ඒ විදිහට හිතනකොට කම්පැනිස් වලින් හදන ෆෝන් ප්‍රමාණය අඩුයි. එතකොට පරිසරයට එකතු වෙන පසු කාලීනව එකතු වෙන EVS ප්‍රමාණය අඩු වෙනවා. ඔන්න ඕක තමයි reduce කියලා කියන්නේ. අවශ්‍යතාවයක් තියෙනවාම නම් විතරක් දැන් අර අපි reduce නෙමෙයි අර කරලා තියෙන්නේ. පේනවනේ keyboard 25ක් විතර අරගෙන mouse 10ක් විතර අරගෙන ඒ reduce කරලා නෙමෙයි තියෙන්නේ. ඇත්තටම reduce නෙමෙයි increase කරලා තියෙන්නේ. තේරෙනවද වැඩේ? ඒ කරන වැඩේ නරකයි ඇත්තටම. ඔය පාවිච්චි කරන්නේ නැති keyboard කවදා හරි දවසක මම ආයෙ විසි කරනවනේ. හරිද? දැන් ෆෝන් එහෙම තියෙනවා හෙන ගොඩක් අපේ ගෙදර. මට මතකත් නැහැ තියෙන ෆෝන් ප්‍රමාණය විසි කරනවනේ කවදාද? එක්ක කාටද වෙන කාටද ඌ විසි කරනවනේ ඒක කාලේ. ඒව තමයි පස්සේ කාලෙක EVS බව පත් වෙන්නේ. ඒක නා reduce කියලා කියන්නේ අත්‍යවශ්‍ය නම් විතරක් ඉලෙක්ට්‍රොනික උපාංගයක් මිලදී ගැනීම කියන එක තමයි reduce කියලා කියන්නේ. reuse කියන්නේ මොකද්ද? ෆෝන් එකක් තියෙනවා ගණ්ඩ දෙයක් නැහැ මෙලෝ රහක් නැහැ කරන්න දෙයක් නැහැ කමන්න නැහැ ඉතින් එක ෆෝන් එකකට තියෙන කියලා ආය ඒකම පාවිච්චි කරනවා. ඒකට reuse කියන්නේ නැහැ. reuse කියන්නේ මෙහෙම. සමහරවිට මම iPhone 14 එකක් පාවිච්චි කරගෙන ඉඳලා මට හිතෙනවා iPhone 15 එකක් ගන්න ඕන. ඕනේ නැහැ ඇත්තටම. reduce කරලා නැහැ මම නිකන් ඕන්ට වැඩි එකක් කරන් තියෙන්නේ. අපි හිතුව මෙහෙම iPhone 10 එකක් මං ගාව තියෙනවා. පට්ට පරණ ෆෝන් එකක්. හරි. 15 එක මට ගන්න හිතෙනවා අමාරු. හරිද? අවුරුදු කීපයකට පස්සේ ආපු ෆෝන් එක. 5කට විතර පස්සේ ආපු ෆෝන්. දැන් එතකොට reuse කියලා අදහස් කරන්නේ මම ඔන්න ඔය iPhone 15 එකක් ගන්න ඕනේ නැහැ. 10 එක මායේ පාවිච්චි කරනවා reuse කරනවා කියලා හිතන එක නෙමෙයි. හරිද? සමහරලාවට මට iPhone 10 එක මදි වුණාට මම 15 එකක් ගත්තට අර iPhone 10 එක කියන එක ලොකුවට මේ වටින මිනිස්සු ඉන්න පුළුවන් ලෝකේ. ඒක විසි කරන්න නැතුව එහෙම කෙනෙකුට විකුණන්න ඕනේ. එක්ක එහෙම නැත්නම් එහෙම කෙනෙකුට පරිත්‍යාග කරන්න ඕන. එතකොට මොකද වෙන්නේ කියන්නකෝ. එතකොට එයා පටන් ගන්නවා ඒක reuse කරන්න. එයා එතකොට reduce කරනවා. එයා එකක් සල්ලි දීලා ගන්න තිබ්බ එක එයා ඒ වෙනුවට මගේ එක පාවිච්චි කරන්න පටන් ගන්නවා. හරිද? එතකොට මේ ලෝකෙට විකිරෙන එක ෆෝන් එකක් අඩු වුණා වෙනවා. අන්න එහෙම භාවිතා නොකරන එහෙම නැත්නම් භාවිතා කරන්න Tamanට සාපේක්ෂව භාවිතා කරන්න බැරි තත්ත්වයේ උපාංග. දැන් අපි එන high performance devices බලාපොරොත්තු වෙන මිනිස්සුන් අපේ වැඩ කරගන්න. ෆිල්ම් එකක් බලන ගේම් එකක් ගහන එකට එහෙම ගේම් එකක් ගහන එකට ඕනේ. ෆිල්ම් එකක් බලන එකට එහෙම ඕනේ නැහැ නේ. ෆිල්ම් බලනවා විතරයි කියන්නේ කවුරු කරන්නේ Word document වල වැඩ කරනවා විතරයි. මගේ පරණ ලැප්ටොප් එක මිනිහට දෙනවා. අන්න reuse කියන එක. තේරෙනවද? ඒක තමයි reuse. recycle කියලා කියන්නේ reduce කරන්නත් බැන්නම් reuse කරන්නත් බැන්නම්. ඉතින් මොකද කරන්නේ? අර නිශ්චිත අර අදාළ ඒ වැඩේට සුදුසුකම් සහිත ආයතනයකට අපි බාර දෙනවා මෙන්න මේ ටික අරගෙන ගිහිල්ලා පිළිවෙලකට ඩිස්පෝස් කරන්න කියලා. එතකොට ඒගොල්ලෝ ඒකේ තියෙන බැරලෝහ වෙනම එක්ස්ට්‍රැක්ට් කරලා ඒකේ තියෙන පාවිතයට ගන්න ආයේ පසු කාලින භාවිතයට ගන්න පුළුවන් කොටස් වෙනම ගලවලා අරගෙන හරිද? ඒකේ පාවිච්චි කරන බැරි කැලි ප්ලාස්ටික් කැලි වෙනම අරන් උණු කරලා ප්ලාස්ටික් හදලා අර එහෙම කරලා පොඩ කොටස් වශයෙන් ඒක ඩිස්පෝස් කරලා පරිසරයට සිද්ධ වෙන හානිය පුළුවන් තරම් අඩු කරනවා. සහ ඒ ඩිස්පෝස් කරනකොට පාවිච්චි කරලා අර කලින් එක්ස්ට්‍රැක්ට් කරගෙන කලින් උපාංගයෙන් ගත්ත කොටස් ඉදිරි උපාංග භාවිත මේ මොනවද නිර්මාණය කිරීමේදී පාවිච්චි කරනවා. දැන් iPhone මේ එහෙම මාකට් එකට දානකොට ඒගොල්ලෝ කියන සෑහෙන කතන්දරයක් තමයි අර පරිසරයට වේස්ට් එකතු වෙන එක අඩු කරන්න ඒගොල්ලෝ පරණ මේ ෆෝන් වල ගත්ත කෑලි නැවත පාවිච්චි කරලා තමයි මේ අලුත් ෆෝන් හදන්න කියන එක සෑහෙන්න යාලා සමාජගත කරන ෆැක්ට් එක. environmental friendly. අලුතෙන්ම හදන ෆෝන් එකක් ගන්න කම්පැනි එකකට වඩා ඔයා අපේ එක ගත්තොත් නිකන් ඔයා පරිසරයට පොඩි සපෝට් එකක් දුන්නා වගේ කියලා එකක් පෙන්වන්න හදනවා යාලා. ඔය Nike කියලා shoes જાතියක් තියෙනවා. Adidas කියලා shoes જાතියක් තියෙනවා. ඒ shoes වල තියෙනවා එක line up එකක් recycled shoes කියලා. කලින් shoes විකුණපු ඒවා ආපහු ඒගොල්ලෝ අරගෙන ඒවා කපලා පළලා පොඩි කරලා උණු කරලා තමයි ඒ අලුත් shoes හදලා තියෙන්නේ. ඒගොල්ලෝ කියනවා මේවා හදලා තියෙන්නේ recycled materials වලින්.
සමහරට ඒවයි ගාණ වැඩි ටිකක්. මිනිස්සු කල්පනා කරනවා හරි එතකොට මගේ සපත්තුව හදන්න ඒ වෙනුවෙන්ම සපත්තුවට දාලා මෙටීරියල්ස් පරිසරයෙන් අරගෙනවත් පරිසරයට මුදා හැරලවත් නෑ කලින් සපත්තුවක්. ඒතර මම මේක ගත්තොත් මම පරිසරය බේරගත්තා වෙනවා කියලා වෙරලා සමහර සල්ලි දෙන මිනිස්සු රීසයිකල් කර ප්‍රොඩක්ට්ස් ගන්න සාමාන්‍යයෙන් චුට්ටක් පෙළඹිලා තියෙනවා. එහෙම පොඩි ට්‍රෙන්ඩ් එකක් මේ දවස්වල ලෝකේ තියෙනවා. කීන දේ තියෙන කට්ටිය සම්බන්ධ රීයුස් කරන්න රිඩියුස් කරන්න වැඩක් කියලා කියනවා ඒගොල්ලෝ. චාර්ජර් එකක් කොහොමත් මිනිස්සු ගාව තියෙනවානේ. ෆෝන් එක කලින් ෆෝන් එකේ චාර්ජර් කියනවනේ. ඒ හින්දා ඒ චාර්ජරයෙන් මේකටත් පාවිච්චි කරන්න කියලා වෙලා කියලා චාර්ජරයක් ෆෝන් එකේ බොක්ස් එක ඇතුලේ දාන්න නැතුව එවනවා දැන් සාමාන්‍යයෙන්. කේබල් එක එවන්නෙත් නැහැ මොකක් එවන්නෙත් නැහැ. ෆෝන් එක තව ටික කලින් ෆෝන් එක එවන්නෙත් නැති වෙයි. හරි. මේ එතකොට හරි ෆෝන් එක එවන්න නැතුව කොලයක් එවනවා පරණ ෆෝන් එක පාවිච්චි කරන්න. අන්න හරි බොක්ස් එකට චාර්ජර් එකක් දාලා දෙන්න නැති එක එහෙම සාමාන්‍යයෙන් ඒගොල්ලෝ කියනවා මේ රීසයිකල් කරන්න රිඩියුස් කරන්න කරන වැඩක්.